ඔන්න ඉතින් රොට්වයිලර් පැටව් සෙව් ඔයාලට තමයි අද වීඩියෝ එක කරන්නේ. මෙතන ගාව ඉන්න ඔරිජිනල් රොට්වයිලර් පැටව් 7 දෙනෙක් ඉන්නවා. පැටව් හතෙන් එක පැටියෙක් මේ පැටව් අයිතිකරු තියාගන්න කිව්වා. ඉතුරු හය ඔයාලට පුළුවන් අරගන්න. පිරිමි සත්තු ගැහැණු සත්තු දෙවර්ගෙම ඉන්නවා. අප්‍රේල් මාසේ 28 වෙනකොට සතුන්ට මාස 2ක් තමයි වයස. ඉතින් පළවෙනි බේත් එක විදලා තියෙනවා, පාවන්ට විදලා තියෙනවා. විටමින් දැනටමත් දෙන ගමන්මයි ඉන්නේ. පණු බේත් ඒ හැම දෙයක්ම දීලා තියෙනවා. ඒ පිටි වර්ග. ඉතින් ඒ දෙන්න කරන දෙන සත්කාර උපරිමයෙන්ම කරනවා. ඉතින් ඔයාලට මේ පැටව් මිලදී ගන්න පුළුවන් කුරුණෑගල ඉබ්බාගමුවට ගියාම පැටව් අයිතිකරුගේ නම්බර් එක දාලා තියෙනවා අපි. ඒ නම්බර් එකට කෝල් එකක් ගන්න. පැටියෙක් ගන්න අවශ්‍ය නම් මිල වෙන්නේ 50,000යි. පැටියෙක්ගේ මිල 50,000ක් තමයි ඒ කට්ටිය කියන්නේ. ඉතින් මේ ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලගේ ළඟ මේ වගේ සත්තු ඉන්නවා නම් විකුණන සතුන් ඉන්නවා නම් අපේ නම්බර් එක දාන වීඩියෝ එක මුල හරියේ. ඒ නම්බර් එකට ඔයාලා කෝල් එකක් දෙන්න. අපිට WhatsApp ඉන්න නම්බර් එකෙන් WhatsApp හරහා හරි විස්තර ටික එවන්න වීඩියෝ එකක් සමග. ඉතින් මේ යාළුවන්ට මතක් කරනවා චැනල් එකට අලුත් යාළුවෝ ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය ඉන්නවා නම් චැනල් එකත් ඔහොම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ඔල් දාගන්න. වීඩියෝ එක බලලා නිකන් යන්න එපා. වීඩියෝ එක සම්පූර්ණ බලන්න. වීඩියෝ එකට ලයික් කරලා ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් ඒ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ ඉදිරියටත් අපි වීඩියෝ අරගෙන එනවා. හැම සතුන් වර්ගයකින්ම ගේනවා. ඉතින් ගොඩාක් දවසකින් තමයි වීඩියෝ එකක් ගෙන ආවේ. වීඩියෝ එකක් ගේන්න බැරුණා බලු පැටව් වර්ග වලින්. ඉදිරියටත් අපි වීඩියෝ අරගෙන එන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. පොමරේනියන්, ලැබ්‍රඩෝර්, ඔය තව මේ රොට්වයිලර්, එතකොට ජර්මන් ෂෙපර්ඩ්, ඔය හැම වර්ගයකින්ම වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙන් තමයි ඉන්නේ. ඉතින් ඒ වර්ග වලිනුත් පැටව් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න කට්ටිය චැනල් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. වීඩියෝ එක බැලුව හැමෝටම ගොඩක් ස්තුතියි. වීඩියෝ එක බලලා ලයික් කරලා ෂෙයා කරලා සුළුවෙන් හරි උදව්වක් කරන හැම කෙනාටම ගොඩක්ම ස්තුතියි..